Hello everyone, welcome back to the channel. අද අපි මේ වින්ටර් එකේ මෙල්බන් වල තියෙන ලස්සනම ලස්සන තැනක් බලන්න තමයි යන්නේ. අපි ආවේ ලොං වීකෙන්ඩ් එකක නිසා ක්‍රවුඩ් එක නම් වැඩිපුර හිටියා. එහෙනම් බලමුකෝ අපි මේ කොහෙද ආවේ කියලා. Today we are diving into every chocolate lover's dream, the famous Phillip Island Chocolate Factory right here in Victoria. Let's step inside the world of pennies where imagination meets indulgence. අපි ඇතුල් වෙද්දිම දැක්කේ 100%ක් චොක්ලට් වලින් හදපු මෙන්න මේ ලස්සනම ලස්සන පෙන්ගුයින් ඩිස්ප්ලේ එක. මේ චොක්ලට් ෆැක්ටරි එකේ ඇතුළට යන්න අපි ටිකට්ස් ගන්න ඕනේ. එක ටිකට් එකක් ඇඩල්ට් කෙනෙක්ට ඩොලර් 22ක් වෙනවා. අපි ගන්න හැම ටිකට් එකකටම එයාලා අපිට ෆ්‍රී චොක්ලට් එකක් දෙනවා. ඇත්තටම කිව්වොත් ඒගොල්ලන්ගේ ටිකට් එක තමයි මේ ෆ්‍රී චොක්ලට් එක. This place is known as Penny's Amazing World of Chocolate, the Phillip Island Chocolate Factory. Guys, දැන් මං ඔයාලට පෙන්වන්න යන්නේ ඉස්සර කාලෙදි චොක්ලට් හදපු විදිය. ඒ කිව්වේ කොකෝවා බීන් එක යූස් කරලා චොක්ලට් හදනකන් ස්ටෙප් බයි ස්ටෙප් ඒගොල්ලන් යූස් කරපු ප්‍රොසීජර් එක. මෙතනදි මුලින්ම ඒගොල්ලන් කරගන්නේ කොකෝවා ඇටේ රෝස්ට් කරගන්නවා. ඊට පස්සේ ඒක ක්‍රෂ් කරලා ෆයින්ලි අඹර ගන්නවා. So first of all, we have to press the button on the roast and see it spring to life. Then we have to drop a bean into the chute in the crusher and turn the handle. Next, we have to hold the button on the bench next to the winnower down for about 10 seconds. Then we can finally try grinding the powder and the paste using the pestle in the mortars. Guys, මේකේ ස්පෙෂල්ම දේ තමයි මේ හැම මැෂින් එකක්ම අපේ අත් දෙකින් අපිට ඔපරේට් කරලා බලන්න පුළුවන් එක. ඒක හරිම ඉන්ට්‍රෙස්ටිං. ඔයාලට මේ පේන්නේ කාලයත් එක්ක වෙනස් වුණ චොක්ලට් ඇඩ්වර්ටයිස්මන්ට්ස්. ඒ කියන්නේ පරණම පරණ කාලේ බ්ලැක් ඇන්ඩ් වයිට් ඇඩ්වර්ටයිස්මන්ට්ස් ඉඳලා අලුත් ඇඩ්වර්ටයිස්මන්ට්ස් වෙනකන් හැම ඇඩ්වර්ටයිස්මන්ට් එකක්ම ඒගොල්ලන් මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. Once the world war has over, the prosperity returned. Chocolate was the food of romance. Love and chocolate were never very far apart, and the ads were now in full colors. Very luxurious. මෙන්න මේ ලස්සනම ලස්සන විලේජ් එක කම්ප්ලීට්ලි හදලා තියෙන චොක්ලට් වලින්. ගයිස්, මෙතන තියෙන්නේ ක්විස් එකක්. අපිට පුළුවන් ඒක ප්ලේ කරලා බලන්න. මේ ක්විස් එකේ ක්වෙස්චන්ස් 10ක් තියෙනවා. අපි සිලෙක්ට් කරපු සමහර ආන්සර්ස් හරි ගියා වගේම සමහර වැරදුන ආන්සර්සුත් තිබුණා. This Penny's family window is a fun-filled fairy tale showing the story of chocolate on Phillip Island. In the first window, watch the penguins arriving loaded with cocoa and sugar as Penny's factory team hover overhead in a hot air balloon. Then check out the little preparation nook where Penny inflates his work suit and has his hat fitted automatically. Then watch his team of eager workers clock on for the day. මේ තියෙන්නේ චොක්ලට්ස් හදන්න යූස් කරන, ඒ කිව්වේ චොක්ලට් වල ඩිෆරන්ට් ෆ්ලේවර්ස් වලට යූස් කරන ඉන්ග්‍රීඩියන්ට්ස්. මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් මේ ඩිස්ප්ලේ එකේ ටච් කරලා ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද කියලා බලන්න. ගයිස්, මේ තියෙන්නේ ඩිෆරන්ට් චොක්ලට් ඇරෝමාස්. ටේස්ට් එකකින් විතරක් නෙවෙයි සුවඳිනුත් මේ චොක්ලට් එක ටිකක් වෙනස් වෙනවා. So you have to open the top of the box and smell the goose. The aroma of the chocolate has a big impact on its flavor. ඔයාලා බලනවා ඇති මේ පෙන්ගුයින්ස් ලව හැමතැනම ඩිස්ප්ලේ කරලා තියෙන්නේ ඇයි කියලා. ඒකට හේතුව තමයි මේ චොක්ලට් එක තියෙන්නේ පිලිප් අයිලන්ඩ් වල. ඔයගොල්ලන් දන්නවා පිලිප් අයිලන්ඩ් කියනකොටම අපි හැමෝටම මතක් වෙන්නේ පෙන්ගුයින්ස් ලව. ගයිස්, මේ තියෙන්නේ මේ චොක්ලට් ෆැක්ටරි එකේ මං ආසම කරපු තැන. ඒ තමයි ගේමින් ඒරියා එක. අපි පර්චේස් කරන හැම ටිකට් එකකටම ගේමින් චාන්සස් 10ක් හම්බ වෙනවා. ඉතින් අපි වින් කරන හැමම ටර්න් එකකටම අපිට එළියට යනකොට ෆ්‍රී චොක්ලට්ස් ගන්න පුළුවන්. වින් කරන එක නම් ටිකක් අමාරුයි, but if you try you can do it. Although cocoa trees are native to Central and South America, most cocoa plantations are now in Africa too, with the rest dotted around the world. They form a significant part of many African countries' economies, particularly the Ivory Coast. The trees are pretty fuzzy. You probably won't be growing one in your backyard anytime soon. They need lots of heat and rain and shade, typically living under banana palms on hillsides. So if you happen to have a hot, slopping wet, shady glass house full of banana palms, you are on your way. Guys, don't miss the world's largest chocolate waterfall, a mesmerizing cascade of molten chocolates. වෙලාව විනාඩි 3කට සැරයක් තමයි මේ චොක්ලට් වෝටර්ෆෝල් එකෙන් චොක්ලට් වැටෙන්නේ. Do you know what was the goal of the person who opened this chocolate factory? To create a fun, educational and interactive chocolate experience for everyone, and he really made it happen. මෙතනදි අපිට පුළුවන් මේ පෙන්ගුයින්ස්ගෙන් පොඩි චොක්ලට් ඩිස්ක් ගන්න. එතනදි ෆ්ලේවර්ස් තුනම, ඒ කිව්වේ මිල්ක්, ඩාර්ක්, වයිට් ෆ්ලේවර්ස් තුනම මෙතන තියෙනවා. ඉතින් ඔයා ආසම චොක්ලට් එක ඔයාට මෙතනින් ගන්න පුළුවන්. මං නම් ආසම වුණේ වයිට් චොක්ලට් එක. මේ පේන චොක්ලට් බ්ලොක් එක ටොන් එකක් බරයි. ඒක කම්ප්ලීට්ලි හදලා තියෙන්නේ චොක්ලට් වලින්. මේකේ අනිත් පැත්තට නැගලා අපිට පුළුවන් මේ චොක්ලට් බ්ලොක් එක ලිෆ්ට් කරන්න පුළුවන්ද කියලා බලන්න. එක්කෙනෙක්ට මේක ලිෆ්ට් කරන්න බෑනේ. ඉතින් මිනිස්සු ගෲප්ස් මේකට නැගලා try කරලා බලනවා මේක ලිෆ්ට් කරන්න පුළුවන්ද කියලා. මෙන්න මෙතන අපිට පුළුවන් මේ චොක්ලට්ස් එක්ක ෆැමිලි ෆොටෝ එකක් කැප්චර් කරන්න. ඊට මෙතනදි අපිට පුළුවන් චොක්ලට්ස් වලින් අපේ ඉනිෂියල්ස් එහෙමත් නැත්නම් ඩිෆරන්ට් ෂේප්ස් ඩිසයින් කරන්න. අපි ක්‍රියේට් කරන ඒ ෂේප් එක හරි ලෙටර් එක හරි මෙතනින් ඩ්‍රයි වෙලා අනිත් පැත්තෙන් අපිට කලෙක්ට් කරගන්න පුළුවන්. හරිම අමාරුවෙන් තමයි මම නම් ලෙටර් එකක් ක්‍රියේට් කරේ. හැබැයි ඒත් එච්චර ලස්සනට ක්‍රියේට් කරගන්න බැරි වුණා. ඒ වගේම තමයි අපිට පුළුවන් මෙතනදි ජයන්ට් චොක්ලට් බාර්ස් පර්චේස් කරන්න පේ කරලා අපිට ඕන ඩිසයින් එක. මෙතන තියෙනවා කැෆේ එකක්. ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලගේ ලන්ච් එක එන්ජොයි කරන්න මේ විසිට් එකෙන් පස්සේ. Guys, this is Penny's amazing chocolate machine. ඒ වගේම තමයි මේ පේන්නේ එයාලගේ ඩිස්ප්ලේ චොක්ලට්ස්. ඔයාලට පුළුවන් ඕනම වර්ගයක බෙල්ජියන් චොක්ලට්ස් මෙතනින් පර්චේස් කරන්න. මෙතන තමයි අපි ගේම්ස් වලින් වින් කරපු ඒ බෝල්ස් දීලා චොක්ලට් කලෙක්ට් කරගන්න තැන. අපි වින් කරපු හැම ටර්න් එකකටම ඒගොල්ලන් අපිට ෆ්‍රී චොක්ලට් එකක් දෙනවා. Thank you for joining us on this chocolatey adventure at Penny's Amazing World of Chocolate. Whether you are local or a visitor, this factory promises a delightful experience for all ages. Until next time, stay sweet. Bye.